justenglish.lk කියන්නේ ඔයා ඇත්තටම කවුද කියලා නොකියා ජොයින් වෙන්න පුළුවන් ලංකාවේ එකම English program එක. Yes, an anonymous English program. ඒ කියන්නේ ඔයා මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වුණොත් ඔයා ඇත්තටම කවුද කියලා අනිත් අය දැනගන්නේ, අනිත් අය ඇත්තටම කවුද කියලා ඔයා දැනගන්නේ නැහැ. ඉතින් ඔයා මැනේජර් කෙනෙක්ද, ඉන්ටර්න් කෙනෙක්ද, හවුස් වයිෆ් කෙනෙක්ද, ස්ටුඩන්ට් කෙනෙක්ද, ප්‍රෙසිඩන්ට්ගේ පුතාද අපිට වැඩක් නැහැ. මොකද අපි මේ රටේ අඳුරගත්ත ප්‍රශ්නයක් තියෙනවා. Most people in this country don't struggle with English knowledge. They struggle with embarrassment. මං වැරදි දෙයක් හැමෝම ඉස්සරහා කිව්වොත් මගේ ඇක්සන්ට් එකට කට්ටිය හිනා වෙයිද? මගේ පොසිෂන් එක බලලා මං ඉංග්‍රීසි කතා කරන විදිය ජජ් කරයිද? That fear stops practice. And practice නැතුව English කවදාවත් improve වෙන්නේ නැහැ. So we created a space where no one knows who you really are. No pressure, no judgment. අපි focus කරන්නේ හොඳ guided conversations කරන්න. Valuable personalized feedback දෙන්න. And බය නැතුව ඕන තරම් වැරදි කරලා ඔයාගේ English improve කරගන්න තැනක් ඔයාට දෙන්න. අපි දන්නවා හැමෝටම මේ ෆීචර් එක ඕන වෙන්නේ නැහැ. But for people who have been holding back for so many years, this changes everything. අන්තිමේදී ඒගොල්ලොම කැමැත්තෙන්ම අපිට කියනවා ඇත්තටම ඒගොල්ලෝ කවුද කියලා. ඉතින් ඔයාටත් මේ වගේ චේන්ජ් එකක් එක්ස්පීරියන්ස් කරගන්න ඕනේ නම් දැම්මම justenglish.lk website එකට ගිහින් ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න.